Vinisya nukranna, evita obada vinisya karnu nulabannehiya, obadena vinisyenma obat vinisya karnu labannehiya. Obamanina mimmenma obatat manadenu labe, obema ese ati li kutaya gana nutaka, obe sahodareyage ese ati li kuda gana balanne manda. Nut obema ese hi li kutaya tibedi, sahodareyata kata kota, be ase tibena li kuda paha karanna ida dennai ohota kiyanne kohomada kairatika palamu kota bage asen li kota paha karanna evita sahodareyage ase li kuda paha karannata obata hondin penenu atha swamin wahansege jivana daayaka subharanchaya nam meseya kristuni ubahansege prashansa beva wadi wen mage aadara pramanthane Eka dawasak, eka kantawak, mukada karanne, janelle gawata gihilla, dan flat eke janelle uda tattuwe nan, mehema baladdi, eha gedara aya redi hodala wanala tiyenawalu. Harida, man kiyanne redi, api ahu hodana redi neme, nadda, redi hodana wani samahara welawata. Fadha ke tredi hodana wa, ternada kene, dan kuruse meka katai vena kurus arah hundai kela kelima fadha tai villa tundene kwitra kiwa, very good, ema tama inon meka katai arah ko hundai, eka tamu ge ada hasane, eka mama garu kara, eka kisi prashne ane, ema ne mene samahara redi hodana wa, ternada kene ga, eka ane aparada mata mage redi hodaga na puluwa, nadda, eka nisa. Ah, metana me gula wahala thiyena ara gulak thiyena etana eka wahala eka tibbada kiyala matakath naha ithin passe mata kawuruth ewillak kiyanne tan tan wala kiyena mata vitarak nemei api okkoma lage samanyen redi hodana eka apita hari man dannae eka nikan ara dobi gatiyak thiyena api hamota ithin kese wetak mage aadarape mathini me ewilla e redi nemei me ewilla e redi nemei atta redi hodana harida atta redi hodala Wanala tiyeddi, dan mea janelleng balala, ayo darling balan laku, ara endung ekakwat hariyata hodala naha ne, tannikara dumburu paata inne, ayo munta rediyat kohodakath marin kiyala, hamadama bayinawalu, dan pahugada aayi mokada wenne, tawa dawasaka balada aayi bayinawalu wife, dan anne munta redi tikak hodaganna baha ne kiyala, bana bana innaddi, dawasak mokada kare. Nah, mahatyat, mahatyat gana, nani ahapette ready hedu nadu nadu kela, yaata monawada, therunada kiyana, eth nikamata gila baladdi, mahatyat therunada meka ready wala prashnayak neme, meke janelle prashnayak, therunada kiyana, janelle tanikara duwi Hari, janelle tanikara duwilla. Danga fan tika okkoma danna puluwan apita ne. Hari. Janelle tanikara duwilla. Ithin mahatthaya mokada kare? Wife wena wedak inna welawa hondata temichcha redi kaella karan janelle eha patte widuruwa hondata pihidala tibba gaman wife athi antam mun adalang redi tika hariyata hodala kiyala kiwwalu. Thirunada kiyana eka. Mage aadara pemanthene vinishya. Vinisha ke Tamil lena, judging ena Tamil lena itu teriya adu. Vinisha, abn nangga mudik kuwaro. Idu ippadi, iver nallavar iver kettavar ena nangga mudik kuwaro. Apik tamai tierna kapi Vinisha karena. Tierna adu kene, thavda wasak. Mukade venne, deng flat taking,
එහා පැත්ත බලාගෙන හිටියලු. හරිද? ෆ්ලැට් එකෙන් එහා පැත්ත දැන් පේනවලු. ජනෙල්ලෙන් පේනවලු. එහා පැත්තේ අලුත බැඳපු කපල් එකක් තමයි ඇවිල්ලා ඉන්නේ. දැන් මොකද වෙන්නේ? ෆ්ලැට් එකෙන් බලාගෙන ඉද්දී දැන් ඔන්න වයිෆ් ජනෙල්ලෙන් මෙහෙම දිව්වලු. හරිද? හස්බන්ඩ් ඊට පස්සේ පීයක් කරන් දිවනවලු. තේරුණාද කියනක? ඊට පස්සේ මොකද වෙන්නේ? වයිෆ් ආයේ මේ පැත්තට ඇවිල්ලා තේරුණාද කියනක? දැන් හස්බන්ඩ්ගේ අතේ ලේලු. හරිද? මොකද කර දඩ බඩ ගාලා 119 කෝල් කරලා නැද්ද? පොලිසියට ඇවිල්ලා දැන් පොලිසිය ඇවිල්ලා ගෙන්නලා මොකද කරන්නේ? ඊට පස්සේ දැන් දොර නත්තට්ටු කරාම හස්බන්ඩ් දොර ඇරියලු. දැන් පීයත් අතේ තියෙනවා. හරිද? ඊට පස්සේ වයිෆුත් එනවලු. හරිද? වයිෆුත් එනවලු. දැන් ලේ වගේ තියෙනවලු. මේ මට කෝල් එකක්ම මිනිමරුමක් වුණා කියලා. මිනිමරුමක් වුණා කියලා කෝල් එකක්ම කියද්දි අයියෝ සර් මිනිමරුමක් නෙමේ අපි දෙන්නම නාට්‍යයකට ප්‍රැක්ටිස් කරනවා. ඒ ප්‍රැක්ටිස් කරන එකේ තමයි අර මෙතන මේ පපුවට බඩට ලේ වගේ දාලා ෂොපින් ඉවරයක් දාලා මට අනින්න තියෙනවා. ඔක මේ ඇත්ත පීයකුත් මේ ප්ලාස්ටික් එකක්. ඒකේ යන්නම අර ලේ යන විදිහට දෙනවා. ඒකයි උනේ කියලා. තේරුණාද කියන එක? විනිශ්චය ජජ්මන්ට් අර සාමාන්‍යයෙන් විවරහයට කියනවනේ දුරට ඇපල් ළඟට පැපුල් කියලා. තේරුණාද කියන්නේ මොන අදහසක් කියනවද දන්නේ නැහැ. ඒ කියන්නේ ඈතට බලද්දී එහෙමයි කියලා පේන්නේ. ලඟ වුණාම තමයි නේද? ඒ කියන්නේ Facebook වල එහෙම WhatsApp DP වල එහෙම කියලා දානවා. තේරුණාද? ඇත්තට දැක්කම තමයි සසල කලකිරෙන්නේ නැද්ද? අරව ඔක්කොම ෆිල්ටර්ස් දාලා එඩිට් කරලා තියෙන්නේ. ඒක නිසා ප්‍රොපෝසල් එහෙම බලන අය අනාතයි. තේරුණාද කියන එක? චැට් කරන්නේ ඒ ඉන්න කෙනා කියලා හිතාගෙන. මගේ ආදර ප්‍රේමවන්තනි සමහරట్లాට දැන් 38යි 18 ෆොටෝ එකක් දාලා තියෙන්නේ. ඒක ඉතින් එහෙම අපිට විනිශ්චය කරන්න ගත්තොත් එහෙම අපි අනාතයි. ඒ නිසා තමයි අද උන්වහන්සේ කියනවා විනිශ්චය කරන්න එපා. විනිශ්චය අපිට අයිති නෑ මගේ ප්‍රමාදේ. අපි කොහොමද විනිශ්චය කරන්නේ? මගේ මට අඩුපාඩුවක් තියෙනවා නම්, මට ප්‍රශ්නයක් තියෙනවා නම්, මට අඩුපාඩුවක් තියාගෙන මට කොහොමද කෙනෙක් විනිශ්චය කරන්නේ? හිතන්න මගේ ප්‍රශ්නයක්. ඒ කියන්නේ මගේ කණ්ණාඩියේ තමයි දූවිල්ල තියෙන්නේ. මගේ කණ්ණාඩිය. ඒතර මගේ කණ්ණාඩිය මගේ දූවිල්ල තියාගෙන මම නිල් කණ්ණාඩියක් දිහා බලාගෙන ඒක නිල් කියලා බලලා කියන්න බෑ. මතක තියාගන්න විනිශ්චය කරන්න පුළුවන් දෙවියන් වහන්සේට විතරයි. දෙවියන් වහන්සේට විතරයි අපිට බෑ විනිශ්චය කරන්නට. දෙවියන් වහන්සේට විතරයි විනිශ්චය කරන්න පුළුවන්. ඒ නිසා මුලින්ම විනිශ්චයේදී බයිබලයේ කතා කරන ඔබගේ ඇහි ලී කොටයක් තියාගෙන සහෝදරයාගේ ඇහි ලී කුඩය ගැන ඔබට අරන් දාන්න බෑ. මම එතනට එන්නම්. හැබැයි මතක තියාගන්න දෙවියන් වහන්සේ විතරයි මුලින්ම අපි විනිශ්චය කරන්නේ අපිව. நான் நல்லவன். நான் ஒரு கெட்டவன். எனக்கு படிக்க ஏலாது. எனக்கு ஒண்ணுமே நல்லா செய்ய ஏலாது. எதுவும் வந்து வாழ்க்கை கருத்து இல்லை. மம என்ன நரகமினியே. மம ஜராமினியே. மட்ட கிசி வடக் நே. மகிங் வடக் நே. சமார் வேலாவட்டு ඒ විනිශ්චය එන්නේ කොහෙන්ද දන්නවද? අම්මගේ බඩේ ඉන්නකොට. මගේ ආදර ප්‍රේමවන්තයනි, ඔගොල්ලෝ දන්නවද එක දරුවෙක්ව ගබ්සා කරොත් එහෙම ඇබෝට් කරොත් ඒ ගර්භාෂ බිත්තිය ඊළඟ දරුව හම්බ වෙන්න ආවහම ඒ ගර්භාෂ බිත්තිය රිජෙක්ට් කරන දරුවව සයිකලොජිකලි ඒ ගබ්සා කරපු කුසකට එන දරුවව ස්වභාවයෙන්ම රිජෙක්ට් වෙනවා. මොකද දරුවෙක්ව මරලා තියෙන්නේ. ඒ දරුවාට වටිනාකමක් ඇතුළෙන්ම යව රිජෙක්ට් වෙනවා. හිතා ගන්න බැරි දේවල්. නමුත් එහෙම වෙනවා මගේ ප්‍රමාන්තේ. එහෙම වෙනවා. හිතන්න ඔබ දැන් ඔන්න ඔබට මුලින් හම්බ වෙන්න ඕනේ සාමාන්‍ය ආස දුවෙක් හම්බ වෙනවට පුතෙක් හම්බ වෙනවටද? දුවෙක් හම්බ වෙනවට පුතෙක් හම්බ වෙනවටද කැමති? තේරුණාද කියන එක? එක එක්කිනාගේ එක එක කැමතිනේ. දැන් නම් ස්කෑන් කරන්න පුළුවන් නම් සාමාන්‍යයෙන් ඉස්සර ස්කෑන් කරන්න බෑනේ. ඕගොල්ලන්ට ඕනේ දුවෙක්ව. හරිද? දැන් ඕනේ දුවෙක්. දුව ඉතින් හැබැයි ඉන්නේ පුතෙක්. දැන් මොකද කරන්නේ? රෝස පාට බාල්දි, රෝස පාට නැප්කින්, රෝස පාට නෙට්, රෝස පාට කොට්ටොර, රෝස පාට දැන් ඔක්කොම දුවෙක් තමයි. ඇතුළේ ඉන්න කව මඤ්ඤම් වෙනවා. උපුතෙක්නේ.
බලනවා දැන් පොඩි එකාට කතා කරන ඔක්කොම ඇහෙනවා තේරෙනවද ඒකයි බබාලා හම්බ වෙන්නේ නැත්ති යුද්ධ කරන ඒවා එහෙම බලන්න හොඳ නැහැ මරා ගන්න ෆිල්ම් බලන්න හොඳ නැහැ උට බලපානවා ඒක පොඩි එකාට මම හිතන්නේ ගොඩාක් අය ඔගොල්ලෝ හම්බ වෙන්නේ නැද්දි අම්මලා මං හිතන්නේ ඔය අජේ දේවන්ලාගේ ඔක්කොම මරා ගන්න ඒවා බලාගෙන තියෙන්නේ. ඒකනේ දැනුත් ඔගොල්ලෝ මරා ගන්න බලාගෙන ඉන්නේ නැද්ද? පොඩ හොස්ස ළඟින් මැස්ස යන්න බෑ. නැද්ද? අර අජේ අම්මලා අර දෙමළ ෆිල්ම් වල කොහොමත් එහෙමනේ. ඩේ! සරම කැහැපට ගන්න. ඩේ! නෑ එහෙමනේ කැහ ගන්න. එමින් සාමාන්‍ය දෙමළ ෆිල්ම් වල එමින් කතා නේද? තමිල් පඩතර අපිට දන්නේ නැහැ. සත් මෙදු අපේස මාට්ටංගල. අද පාත්තු පාත්තු නේ ඒක බල්ල බල්ලා එල්ලියට එනොන්ද දැන් කොහමද තනුත් අතවද භූමිතල් පොලිං වල අතවද කියනක භූමිතල් ගෑස් ගෑස් පොලිං වල ගෑස් බලන්න ඕනේ නැද්ද අම්මා අම්මා පොඩ්ඩයි පත් වෙන අර පොලිසිය කෙනට හෙල්මට් වලින් සේදවත්ත ගාපු ගැහිල්ල නැද්ද අම්මා ඒ කියන්නේ මගේ ආදර ප්‍රේමවන්තනි මටත් කිව්වා යුනිෆෝම් එක ලෝගුව ඇඳගෙන ඇවිල්ලා ලෝගුව පන්සලේ හාමුදුරුවන්ට පල්ලියේ ස්වාමීට පොලිමේ ඉන්න ඕනේ නැහැ පොලිසියට කියලා තියන්නම් පෙට්‍රල් ගහගන්න දෙන්නම් කියලා මම බැලුවා රාලා හාමිටත් එහෙම ගැහුවා නම් කණ්ඩ වෙනවා මම පැත්ත පළාත ගියේ නැහැ මගේ ප්‍රමන්ත්‍රි රාලා හාමිටත් ගාව එක මට ගැහුවොත් මේ මංගල්‍ය තියනවා හාපුරා කියලා දෙයනේ කියලා මුල් වතාවට අවුරුදු තුනකට පස්සේ මංගල්‍ය කරන්නේ පෙට්‍රල් වගේද නැද්ද මගේ ආදරේ මම පැත්ත පළාත ගියේ නැහැ සේදවත්තට මේවා වත් අපේ ඇන්ටන් ඊයේ පාන් ඊයේ දවල් ඊයේ හවස ලොරිය අරන් ගිහිල්ලා පාන්දර 6ට ඩීසල් ලැබිලා උදේ 9ට 10ට දහගෙන ෆුල් ටැංක් ගහගෙන ආවා මං ගියේ නැ අම්මෝ නැද්ද සේදවත් මගේ ආදරේ වන්තිනි දැන් මේ ගතිය කියන්නේ මේක බඩේ ඇතුලේ ඉඳම්ම එනවා එතකොට විනිශ්චය එක මුලින්ම එන්නේ මේ මෞකුස්තුල ඉඳන් ඊට පස්සේ දැන් බලන්න ඊට පස්සේ අපි ළමයින්ට කොහොමද කතා කරන්න කිය? ළමයින්ට කොහොමද කතා කරන්නේ? කළු පුතා එහෙමද කියන්නේ? කළු දූ කියලාද කියන්නේ? කොහොමද කියන්නේ? මගේ ආදර කවුද කියන්නේ? ආ? කොහොමද කියන්නේ? සුදු පුතා සර දෙන්නද? ඇයි හලෝ අපි කලුනේ. තේරුණාද කියන? වැඩි හරියක් කලු කියන්නේ සුදු පුතා. ගර්ල්ෆ්‍රෙන්ඩ්ට කියන්නේ සුදු. තත් විතරයි සුදු. තේරුණාද කියන? මොන සුදුද? මගේ ආදර ප්‍රමන්තනේ. දැන් ඒ කියන්නේ ඒගොල්ලෝ කියන්නේ සුදු නම් හොඳයි. කලු නම් කැතයි. ක්ලැරන්ස් විදේවදන මහත්තයා විතරයි මගේ කලුදු නැද්ද? කලුදු කාගේද? තේරුණාද කිය? තාමනේ එතකොට දැන් මොකද වෙන්නේ? ඒ කියන්නේ කළු කැතයි සුදු දැකුම් කළු ඊනන්ද. මගේ ආදර ප්‍රියමන්තනේ විනිශ්චය වෙන විදිය බලන්න. අපි හිතන්නේ නැති විදියට ලේබල් ගහ ගන්නවා අපි. අපි හැමෝටම ලේබල් එකක්. එතකොට දැන් පොඩි කාලේ නම් මොකද කොහමද බනින්නේ? බලනවා. අක්ක බලනවා. අක්ක පාඩම් කරන්නේ කොහමද? අයියා බලනවා අයියලන් සමට පාඩම් කරන්නේ නැහැ කොහමද තේරුණාද කියන්නේ අර ළමයා අරේ අරුම් මෙහෙම කරන්නේ තමුසෙ තමයි බැරිනේ මුකුත් කරන්න බෑනේ හරියට මුකුත් කරගන්න බෑ මොනව හරි ගත්තොත් ඉවරයි නැද්ද වැටක් නැහනේ බූරුවා හරක පින්බතලයා පින්ගොනා තේරුණාද කියන එක උනහපුලුවා සමනලයා තේරුණාද කියන දැන් ඔක්කොම ඒ කියන්නේ ඒකනේ පොඩි කාලේ ඉඳන් ඇහෙන්නේ ඒකනේ ඇහෙන්නේ ඒතකොට ඉබේටම මම හිතනවා මම් බූරුවෙක් ආ රු කළුදෙයි මට වැඩක් කරන්න මම වැඩක් නැහැ මගෙන් වැඩක් නැහැ චූටි කාලේ ඉඳන් ඒක කියද්දි මගේ ආදර ප්‍රේමවන්තෙනි ඒ ජජ්මන්ට් එක යනවා ඔළුවේ ඒ ජජ්මන්ට් එක යනවා එතන මම මාව හිතන්නේ මට කවදාවත් දෙයක් කරගන්න බෑ මම මගේ ආදර ප්‍රේමවන්තෙනි ඉංග්‍රීසි සම්බන්ධ මට මාරාන්තික බයක් තිබුණේ හොදේ. සෙමිනේරි යනවා කියද්දි ඉංග්‍රීසි තමයි බඹසර වලට වඩා ප්‍රශ්නේ උනේ ඉංග්‍රීසි. තේරුණාද කියන්නේ? එක ටීචර් කෙනෙක් හිටියා පොඩි කාලේ මට ගාපු ගැහිල්ලට තේරුණාද කියන එක. එදා මෙදා තුර ඉංග්‍රීසි කියන්නේ තිත්තම උනා.
ඉංග්‍රීසි වලට 10යි 15යි 14යි පුතුම ඉංග්‍රීසි පේපර් එක කියන්නේ යටි පත්තුලේ ඉඳන් වැවුලනවා තේරුණාද කියන එක සමදුනාසි ස්වාමී කෙනෙක් කරා එතන ඒක ඒ අර ඒ විනිශ්චය මං ගැන තියෙන විනිශ්චය අපි හැමෝටම ඒ වගේ ජජ්මන්ට් එකක් තියෙනවා අපි බය අපිට ෆෝබියා එකක් බයක් මම මේකට බයයි අම්මෝ මට මේතනට බයයි මම ඉස්සරහට එන්න බයයි අපි හැමෝගෙම තියෙනවා මගේ ප්‍රමන්තේ අදවනහස කියන විනිශ්චය ඔබට අයිතිකයක් නෙමෙයි මමයි විනිශ්චය කරන්නේ මගේ ආදර ප්‍රමන්තේ එකයි අපි ජීවිතේ අලුත් වෙන කාලයක් මේක ජීවිතේ අලුත් වෙන කාලයක් අන්තෝනි මුනින්ද්‍රයා ඉගෙනගත්ත කෙනෙක් ආයිත් ඉතින් ඩිග්‍රී පිට ඩිග්‍රී ඉගෙන හොද්දටම ඉගෙනගත්ත ස්වාමී කෙනෙක් සාමාන්‍යයෙන් මගේ ප්‍රමන්තේ අන්තෝනි මුනින්ද්‍රයාගේ පූජාත්වරේ ඒ පූජක ෆාදර්ස් ලාගේ කුට්ටම එලියට ඇවිල්ලා දේශනා කරන අය නෙමෙයි එලියට ඇවිල්ලා දේශනා කරන ස්වාමීලා හිටියා ඒ ලොකු මන්ත්‍රණ සභාවක ඒ දේශනා කරන්න හිටිය ෆාද ආවේ නැහැ අන්තෝනි මුනින්ද්‍රයා හිටියේ කුස්සියේ වැඩ බලන්න දැන් අර ෆාදර් එක හදිසි අසනීප වුණාම දේශනා කරන්න කෙනෙක් නැහැ හැබැයි අන්තෝනි මුනින්ද්‍රයා දක්ෂ දක්ෂ මිනිස්සෙක් හැබැයි කුස්සියේ හිටියේ එයාට ගණක් නැහැ එයා දෙවියන් වහන්සේත් එක්ක ජේසුත් එක්ක ගනුදෙනු කරපු නිසා එයා කුස්සියේද ඉන්නේ එයා අතනද ඉන්නේ කියන කයට ප්‍රශ්නයක් නැහැ මිනිස්සු කියපු දේවල් වලින් ලේබල් ගහගත්තේ නැහැ ඔබ ස්වාමින් වහන්සේව ගාවට යන්න යන්න ඔය ලේබල් එක එක ගැලවෙන්න ඕනේ එක එක ගැලවිලා උන්වහන්සේට ආදරේ උන්වහන්සේ මට ආදරේ කියනක දවසින් දවස දැනෙන්න ඕනේ මගේ ආදර ප්‍රේමවන්තයනි එයා ඒ දේශ ගාවට ලං වෙනවා කියන්නේ ඒ දවසින් දවස මිනිස්සු කියපු දේ මං ගැන හිතපු දේ ගැලවිලා ජේසු මං ගැන දකින දේ අපි දකිනවා ජේසු ප්‍රසිද්ධ ජීවිතය ආරම්භ කරන්න යන තැන ජේසු ජොර්දාන් නදිය ගිලිලා ගොඩේදී අහස විවර වෙලා ශුද්ධාත්මයනුව ඇවිල්ලා කතා කළා කියනවා ඔබ මාගේ ප්‍රියාදර පුතා ඔබ ගැන මම ප්‍රසන්නයි මගේ ආදර ප්‍රේමන්තනි නිගෙන්ට අන් බාර්ද මහන් නංග උලේ පුරිපු අඩේ හිරෙන් අද අප්පා සොන්න වාක්තේ எல்லாம் அதிசயங்கள் செய்யறதுக்கு முதல் பிரசங்கம் வாய்த்துக்கு முதல் அந்த நல்ல செயல்களை செய்யறதுக்கு முதல் அப்பாட்ட வார்த்தை வந்து நீ என்னுடைய அன்பார்ந்த மகன் அது ஒன்றும் சொல்ல தேவையில்லை செய்ய தேவையில்லை அதுக்கு முதல் கேட்கிற வார்த்தை நான் உங்களை உங்களை பற்றி பூரிப்பு அடைகிறேன் ஒப்ப பிரசன்னாய் ஒப்பகேன மட்ட ஓனே ஒப்ப மட்ட வட்டினா புத்தே මගේ ආදර ප්‍රේමන්තේනේ පෞල් ජීවිතේ ඔබ ඉන්නේ අර සන්තෝෂෙන්ද බඳින්න ඉස්සෙල්ලා කොච්චර ආදරෙන්ද තේක හදලා ගියයින් ගත්තයින් පස්සේ නේ තේක හදලා ගියයින් පස්සේ දැන් තේක දීලා ඔයා හරිකමනකම වුණනේ තේක දීලා කර්ටන් එක ගාවට වෙලා මෙහෙම ඉන්නවා නේ එහෙම කරලා ඉන්නවා නේ තේක දීලා ඉන්නවා ඉතකරේ දැන් ඒ අර කර්ටන් එක එල්ලලා ඉන්නදී එයා කියනවා හරි රසයි ඩාලින් මොරු කියන්නේ පා තේරුණාද කියන්නේ ඒ කියන්නේ හැම දෙයකදීම අගය කරනවා බැඳයින් පස්සේ වනේ ඒ කියන්නේ එපා වෙලා බයිනවා හස්බන්ඩ් වයිෆ් දෙගොල්ලම එහෙම තමයි ඒ කියන්නේ අගය කිරිල්ලක් නැහැ තගේ ආදර ප්‍රේමන්තේනේ හැබැයි ඔබ මේ හැමතෙම කලින් ජේසු ගාවට යද්දී ජේසු ඔබට කියනවා මං ඒත් ආදරේ පුතේ ඒත් මං ආදරේ දෝ ඒක කියන්නේ ජේසු විතරයි මගේ ආදර ප්‍රමාණයනේ ඒකයි ඔබ විනිශ්චය කරගන්න එපා ඒ විනිශ්චය ඔය ඔබ ජේසු ගාවට ගියයින් පස්සේ ඒ වටිනාකම ඔබට ලැබෙනවා අද උනාස කියනවා ඔ විනිශ්චය කරන්න එපා දැන් ඔක ජේසු ගාවට ගිහිල්ලා ඒ ආදරය මම අත්දැක්කයින් පස්සේ මොකද වෙන්නේ එක ජුවම් 4 උන්වහන්සේ 18 කතා කළා කියනවා 19 කතා කළා කියනවා එක ජුවම් 4 19 කියනවා අප ප්‍රේම කරන්නේ අපි හැමෝම කියමු වචන තියෙනවා අයියෝ කෑ ගහලා කියන්න අප ප්‍රේම කරන්නේ
උන්වහන්සේ අපට සමාන. උන්වහන්සේ පළමු කොට අපට ප්‍රේම කළ බැවිනි. He first loved us. කඩවල නැයි මුදල් අම්බු සයිදාන්. අනුබඩිය තන්නන් මැට්‍රවංගලයි අම්බු සයිරද. මගේ ආදර බෙමන්තනේ ජේසුගේ ආදරය දැනෙන්න ඕනේ. ඒ ආදරය දැනුණයින් පස්සේ ආදරය දැනුණයින් පස්සේ තමයි ඔබ ඔබව දකින්න යන්නේ. උනාසේ අද කියනවා බලන්න අද සුවිශේෂී බලන්න අද සුවිශේෂී ආරම්භයේදී කතා කළා කියනවා. උනාසේ කතා කළා අනුන් විනිශ්චය නොකරන්න. විනිශ්චය නොකරන්න එවිට ඔබද විනිශ්චය කරනු ලබන්නේ. දැන් මොකද කරන්නේ? මම මගේ ජීවිතයේ මාව කවුරුත් අගය කරලා නැහැ. appreciate කරලා නැහැ. මම ඉන්නේ මුස්පේන්තු මූසල ජීවිතයක. ඒ කියන්නේ මට එපා වෙලා තියන්නේ. මට කලකිරලා තියන්නේ. මට නුරුස්සන්නේ. කොස්සලංගෙන් මැස්ස යන්න බෑ. නැත්නම් මට කිසිම සන්තෝෂකෙ නෙමෙයි ඉන්නේ. එතකොට මොකද වෙන්නේ? අනිත්තුන් ඔක්කොම ඉවරයි. බයිනවා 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 දිස්කනවා කෑ ගන්නවා රරරර අරකත් වැරදි මේකත් වැරදි අරකත් වැරදි මේකත් වැරදි තේරෙනවද කියනක මේ ඔක්කොම ඒ කියන්නේ අර ඇයි ආපෝ අරු මම්මේ ආපෝ ආපෝ මේකි අම්බෝ අම්බ අම්ම අම්මණ්ඩි අම්ම තේරෙනවද අම්ම අරු ගැටි මම දන්නේ නැද්ද අම්මෝ මේ කපත්ත පරිස්සමෙන් ආ පොලොංගු අම්මෝ සර්පයි මුන්නම් මුංගේ අන්නේ අම්මෝ ලෝකෝත්තරේ හොඳේ ලං කරගන්න බලාගෙනයි කියන කිසි මිනිස්සුකේ හොඳක් තේරෙන්නේ නැහැ හැමෝම ලේබල් කරලා තියන්නේ ඔබ සන්තෝෂයෙන් ඉන්නවා නම් අනිත්‍යගේ අඩුපාඩු දකින්නේ හැම කෙනෙක්ගේම හොඳක් දකිනවා පවුලතුමා කියනවා හැම කෙනෙක්ම ඔබට වඩා හොඳයි කියලා හිතන්න හැම කෙනෙක්ම ඔබට වඩා හොඳයි අපි හිතන්නේ මම තමයි හොඳ අනිත් ඔක්කොම අනිත් ඔක්කොම මගේ ආදර ප්‍රේම නැහැ එහෙම ඔබට හැම කෙනෙක්ගේම අඩුපාඩුවක් පේනවා කියන්නේ හැම තේකම ඇදයක් පේනවා හැම තේකම කොස්සක් තියෙනවා හැම තේකම අදක ඇප්‍රීෂিয়েට් පන්නේ එලාද ඔරු පිරච්චන ඔරුගල උල් සන්තෝෂයේ පෙටි කකවනු තෙඩු පාකවනු ඇත්තම සන්තෝෂෙන්ද ඉන්නේ නෑ ඒයි ඒක හැම කෙනෙක්ගේම අඩුපාඩු පේන්නේ ඔබගේ ඇහි ලී කොටයක් තියෙනවා උනාස කතා කළා කියනවා බලන්න සුවිශේෂී වචන කතා කළා කියනවා ඔබ ඔබ දෙන විනිශ්චයෙන්ම ඔබත් විනිශ්චය කරනු ලබන්නේ ය. ඔබ මනින මිම්මෙන් ඔබත් මන ලැබුන ලබන්නේ ලැබේ. ඔබේම ඇසේ ඇති කියන්න. ඔබේම ඇසේ ඇති. ලී කොටය ගැන නොතකා. ලී කොටය. ඔබේ සහෝදරයාගේ. ඔබේ සහෝදරයා. ඇසේ ඇති. ඇසේ ඇති. ලී කුඩ ගැන. ලී කුඩ ගැන. බලන්නේ මන්ද. බලන්නේ මන්ද. නැහැ කොටුවක් යනවා ඒකයි. බලන්නේ මන්ද. ඒ කියන්නේ මගේ ඇහි ලී කොටයක් තියාගෙන ලී කුඩ බලන්න බෑ. දැන් මගේ ආදර ප්‍රේමන්තනි ඇහි ලී කොටයක් තියෙන්න පුළුවන්ද? තඩි ලෝහි ලී කොටයක් ඇහි. එහෙම තියෙන්න බෑ. මේ මොකද කියන්නේ? ඒ කියන්නේ ඔබගේ ප්‍රශ්න ඔබට වහන්න බෑ. ඔයාලට තේරෙන්නේ මොකලක ප්‍රශ්න ඉරකන්ද? ආද කාර මරික්කේලාද? කවපන්නේලාද? ඒක තියෙනවා. හැබැයි මොකද කරන්නේ? ඒක තියාගෙන මොකද කරන්නේ ආ අරයාගේ ඒ කියන්නේ ඇයි අනිත් අයට ඇඟිල්ල දික් කරන්නේ දැන් සාමාන්‍යයෙන් ඇඟිල්ල දික් කරනවානේ මෙහෙම ඇඟිල්ල දික් කරනවානේ මෙහෙම ඇඟිල්ල දික් කරද්දී දැන් මෙයාට ඇඟිල්ල දික් කරද්දී එක ඇඟිල්ලක් එයාටනේ ඇඟිලි තුනක් මට ඒක තමයි ඇත්ත අපි කියන්නේ ඇඟිලි දික් කරනවා කියන්නේ එක ඇඟිල්ලක් යාට ඇඟිලි තුනක් මට දන්නේම නැහැ. දන්නේම නැහැ. ඉනිස ඇඟිලි දික් කරන්න එපා. ඇඟිලි දික් කරන්න එපා. මගේ ආදර ප්‍රමන්තිනේ විනිශ්චය කරන්න අපිට අයිති නැහැ. අපි කෙනෙක් මෙයා මෙහෙමයි. එච්චරයි. එහෙම කරනවා නම් මතක තියාගන්න ඔබවත් එහෙමම විනිශ්චය කරන්න දෙවියන් වහන්සේ. කවදාවත් ඔබ සමාව දුන්නේ නැත්නම් ඔබට සමාව හම්බෙන්නේ නැහැ. ඔබ කෙනෙක්ට ලේබල් කරන ඔබට ඔබ ඒකම තමයි. ඔබ ඔබගේ සහෝදරයාට ඔබ කරන දේ තමයි ඔබට අයිති වෙන්නේ. මගේ ආදර ප්‍රේමන්තනි, ඔබගේ සහෝදරයාට මොකද කරන්නේ? ඒ මිම්මෙන් ඔබ කොහොමද යාට සලකන්නේ?
දවසක් එක පොඩි ළමයෙක් කොම්පිටු හද හද ඉන්නද්දි සෙල්ලම් කර කර ඉන්නද්දි මොකද වෙන්නේ දැන් ඔන්න තාත්තා ගිහිල්ලා බලද්දි මැටි අරගෙන කෝප්පයක් හදනවලු මැටි අරගෙන කෝප්පයක් හදද්දි තාත්තාවලු මොකටද ඒ එතකොට තාත්තා 100 කෙනෙක් වුණාම 100 කෙනෙක් වුණාම බොන්න දෙන්න ඈ ඇයි එහෙම කියන්නේ තාත්තගේ තාත්තා බබාගේ 100 එයාට තියෙන්නේ කුණු කුණු වෙච්ච කෝප්ප අයින් කරපු පිඟන් හොඳ පිඟන් නැහැ gedara mullaka dala tiyala එයාට සලකන්නේ මේ විදිහට ඉතින් පොඩි අය එක ඒක දිහා බලාගෙන තාත්තත් වයසට ගියාම දෙන්න කෝප්පය හදන්නේ එන්න ජරා කෝප්පය තිරනාද කියන එක මගේ ආදර මෙම්මන් තේනේ ඔබ මැනලා දෙන මිම්මෙන් තමයි අපට හම්බ වෙන්නේ තිරනාද කියන එක ඔබ වපුරන දේ තමයි අපට නෙලා ගන්න එතකොට මතක තියාගන්න ඒක ඔබ කෙනෙක්ට සලකන විදිය ඔබ කෙනෙක්ට සලකන විදියෙන් තමයි දෙවියන් වහන්සේ අපට සලකන්නේ මොකද ඒක දැන් උන්වහන්සේ හිතන්න මගේ ආදර ප්‍රමන්තෙනි උන්වහන්සේ එන්න දැන් උන්වහන්සේ ඔබගේ ජීවිතයට උන්වහන්සේ ඔබගේ ජීවිතයට එන්න තියෙන්නේ මෙතන දෙන්න කෙන මගේ ගාවට හරි කම නැ පුතේ අමතියා දෙන්න කෙන මගේ ගාවට දුලෙන් ඒ කියන්නේ දැන් උන්වහන්සේ ඔබගේ ජීවිතයට එන්න තියෙන්නේ මේ පාර දැන් ඔයා මෙතනට එන්න ඔයා මෙතනට එන්න හරි මෙතන මෙමෙ දැන් උනා ඔයාගේ ජීවිතේට උන් වහන්සේට එන්න තියෙන පාරේ ඔයා මේ තමයි ඔබ කියලා හිතන් මේ ඔයාගේ ජීවිතේට ජේසු එන්න තියෙන පාරේ නැගිටින් මේ පුත් මෙයාත් එක්ක ලොකු තරහක් මෙයා තියන් ඉන්නවා මෙයාත් මේ එක්ස් වයි එක තරහයි තරහයි නම් පාර බ්ලොක් පාර බ්ලොක් එන්න බෑ තරහ කියන්නේ බ්ලොක් එකක් ඔබ කාත් කර තරහ නම් දේව ආශිර්වාද එන්නේ නැහැ ඒකයි කියන්නේ ඔබ මෙයාට සමාව දෙන්නේ නැතුව මට ඔබට සමාව දෙන්න විදියක් නැහැ ඒ එකම පාර තමයි එකම පාර සහෝදරයත් එක්ක තියෙන පාරේ තමයි දෙවියන්ට යන්න තියෙන්නේ වගයාතර විමන්තනි ඔබ ඉන්න පුතේ එක ජුවාම් 4 උන්වහන්සේ 18 වෙනි වගන්තයේ කතා කළා කියන ඔබ බලන්න හොඳට කියවලා බලන්න මේ වචන එක ජුවාම් 4 18 උන්වහන්සේ කතා කළා කියනවා නොපෙනෙන නොහොත් ඔබේ සමා ප්‍රේමයෙහි බියක් ඇති නොවේ සමා වෙන 20 ගන්න යමෙක් මම දෙවියන් වහන්සේට ප්‍රේම කරමි කියමින් තම සහෝදරයාට වෛර කරයි නම් ඔබ උරුකාරයෙක් පෙනෙන සහෝදරයාට ප්‍රේම නොකරන්නාට නොපෙනෙන දෙවියන් වහන්සේට ප්‍රේම කළ නොහැකිය මේ පේන සහෝදරයාට ආදරය කරන්නේ නැතුව නොපෙනෙන දෙවියන්ට කොහොමද ආදරය කරන්නේ ඒ නිසා තමයි කියන්නේ මොකක්ද ඔබ සමාව දෙන්නේ නැතුව මට එන්න බෑ ඔබගේ ජීවිතයට හැබැයි සමාව දුන්නොත් මම ඔබගේ ජීවිතයට නෝ ඔබගේ ආදර ප්‍රමන්තේනි මතක තැන්කියු පුතේ ඒ නිසා විනිශ්චය කරන්න අපට අයිති නැහැ විනිශ්චය කරන්න අයිති නැහැ ඔන්න පළවෙනි කොටස හැමම කියන්න විනිශ්චය අපට අයිති නැත ඒ කියන්නේ දැන් අඩුපාඩු නැද්ද කාටත් අඩුපාඩු නැද්ද අඩුපාඩු තියෙනවා අඩුපාඩු දැක්කම අහක බලාගෙන යනවා වචනේ අයි ගන්න ඔබගේ ඇසේ තිබෙන ලී කොටය ගැන නොතකා ඔබේ සහෝදරයාගේ ඇසේ ඇති ලී කුඩ ගැන බලන්නේ මන්ද මගේ ආදර ප්‍රේමන්තෙනි දැන් නිදිමතයිද බඩගිනියද ආ බොරු කියන්න එපා මේ වෙලාවේ ටීවී කියන්නේ මොනවද ආ මං දැක්ක දෙන්නෙක් විතර ඈනුම් හපල කනවා තේනවාද කියන එක මෙහෙම ගිය ඈනුම අපල කෑවා එන්නද කියන එක ඉතින් එකමන්නේ සැලෙන්න එපා මේක අපේ එකම නුවානේ තේරනාද කියන එක ඒ නිසා මේ මංගල්‍යයක අවුරුදු 3කට පස්සේ අතාරින්න බෑ මගේ ආදර ප්‍රේමන්තෙනි දැන් ඔගොල්ලන්ගේ ඇහි මොනවාරි රොඩක් ගිහිලා තියනා අතුස්සන් ඇහැට රොඩක් ගිහිලා තියනා මොකක්ද විලක් හොඳට අතුස්සන්න කොහොනේ හරිද හැමෝගෙම ගිහිලා තියනවනේ
නැද්ද? ගිල නැද්ද? හරි. අත පහත් දාන්න. ඔය රොඩක් ගියම කොහමද? ඉන්න පුළුවන්ද? කෙවෙනවා, කෙවෙනවා, කෙවෙනවා. ඔය රොඩ වඩ තනියම අරන් දාන්න පුළුවන්. බලන්න ඇහි රොඩ කණ්ණාඩි ඉස්සරහා ගිලා. වැඩි මුණත් උනනම් මේ ඇහැ මේ ඇහැ අල්ලන් ඉන්නවා. එතන මොකද වෙන්නේ? කඳුළු ඇවිල්ලා යනවා. තව එක්කෙනෙක් උදව් වෙන්නට ඕනේ ඇහි තින රොඩ හක් කරන්න. ඒ කියන්නේ ඔබගේ සහෝදරයාගේ ලී කුඩ ඔබ අරන් දාන්න ඕනේ. ඔබ සහෝදරයාට උදව් වෙන්න ඕනේ. වෙන විදියක් නැහැ මගේ ප්‍රේමන්තනේ. අද නිංග සෙයිද වෙලේ. නිංග සෙය වෙන්ටි වෙලේ. අද උඹලේ කඩමයි තොණ්ඩ. ஏதாவது குறை பார்த்தால் நீங்க அவரை திருத்த வேணும் பிள்ளைகளோட எனக்கு திருத்த வேணும் அது நம்ம நாங்க தனிய மோட்சத்துக்கு போயலாம் அப்படி தனியம ஸ்வர்கிட்ட யான பே ஏகன்னு வினிஷ்ய கரணவா நேமே உதவ கரணவா ஆதரே உதவ கரணவா ஜட்ஜ் கரல ஆக கரணவா நேமே ஆதரே உதவ கரணவா தென் ஏஹே தீன ரொட் அரந்தான்ன ஒப்ப கோமத උදලු කපන කටු ආ බම්බුරුම නැත්තම් අර ෆයර් බ්‍රිගේඩ් එකේ ෂ් කියලා ප්‍රෙෂර් හයි ප්‍රෙෂර් ගන්නලා අල්ල නැහැ ඒක ගන්නෙ දැන් මම කියනක මේ මේ ඇට්ට කටු දෙහි කටු ගන්න නැහනේ ඔය කටරන් දැන් පිරිසිදු රෙද්දක් අරගෙන චූටි ඒකේ කොන අරගෙන පරිස්සමට මේව කර පරිස්සමට ආරදන්නේ ඔබ සහෝදරයාගේ සහෝදරගේ ලී කුඩ අරන් දාන්න ඕනේ එහෙම ආදරේ කේන්ති ගිහිලා නෙමේ දැක්කම කේන්ති යනවා දෙන්න ඉතන නැත්ත අවුවෙච්චකින් ගහනවා කියන්න ඕනේ ජලා කුණු වර පොක්කම කියනවා කෑ ගහනවා එහෙම නෙමේ එක හැක් පරිස්සමෙන් ආදරෙන් එකට උදව් කරන්න ඕනේ ඒක ඔබගේ යුතුයකම මගේ ආදර ප්‍රේමන්තනේ අපිට බෑ ආකට බලාගෙන ඉන්න අනිවාර්යයෙන්ම හැබැයි මම අහන්න ඕනේ මට කේන්ති ගිහිල්ලාද මම රියැක්ට් අපි කියනවා මොකක්ද දෙකක් කතා කරා මල්ලි මාත්‍රික් මට අසාධාරණ පෙන්වන්න බෑ මාත්‍රික් ඕබෑ මම දුන්නත් එකක් කරන දුන්න දුන්නා නැත්ද දුන්නා දෙකක් කතා කරලා වැඩක් නැහැ එයාට ආදරෙන් කියන් හැදෙන විදියට කියන් ඒක අරන් දාන්න බු උදව් වෙන්න ඒක ඔබ කරන්න ඕන උදව්වක් ඒක යදුනහසේ අද පළවෙනි කිවිම අපි දකින්නේ සමාරිය කියන රාජ්‍ය ඒ කියන්නේ උත්තර රාජ්‍ය දක්ෂිණ රාජ්‍ය කියන රාජ්‍යයන් දෙකක් තිබුණා හරිද උත්තර රාජ්‍යයක යද්දී ඒකේ ප්‍රධාන නගරේ සමාරිය ඒ සමාරියේ රජවරු වෙන දෙවි දේවතාවන්ට නමස්කාර කරද්දී දෙවියන් වහන්සේ අනතුරු අඟවනවා දිවස්සිවරු ගිහිල්ලා අනතුරු අඟවනවා ඔක නතර කරන්න කරන්නේ නැහැ ඒ අනතුරු අඟම අහන්නේ නැහැ ඒ කියන්නේ දෙවියන් වහන්සේ ඔබට මට උදව් වෙනවා අපිත් අනිත් කෙනාට උදව් වෙන්න ඕනේ හැබැයි ඇහුවේ නැත්තම් සමාරිය කියන රාජ්‍ය සම්පූර්ණයෙන්ම අතටත් එම රාජ්‍යයක් නැහැ සම්පූර්ණයෙන්ම විනාශ වෙලා යනවා මගේ ආදර ප්‍රේමන්තනි ඒ නිසා මගේ ජීවිතේ ලී කුටය ජේසුත් එක්ක ගනුදෙනු කරලා ඒ ආදරයෙන් වෙනස් කරලා විසඳ ගන්න ඕනේ ඒ මොකද මම මේ ආදරය අත්දැකලා මගේ සහෝදරයාගේ දුර්වලකම දැක්කාම කේන්ති යනවා නෙමෙයි මට රිදෙන්න ඕනේ එයා එහෙම කරද්දී ඒක මට දැනෙන්න ඕනේ. අපි කියනවා අතීන්දේ ක්‍රිස්තු දේහ අපි හැමෝම අවයව වගේ. අපි හිතමු ඇඟිල්ල තුවාල වුණා නම් කඳුළු වෙන්නේ කොහෙන්ද? ඇඟිල්ල තුවාල වුණාම කඳුළු වෙන්නේ කොහෙන්ද? ඇහෙන්. එහෙම ඔබට දැනෙන්න ඕනේ. ඒක සතුට වෙනව නෙමෙයි රිදෙන්න ඕනේ ඔබට. එතකොට එයාව මම හදන්න ජේසු මම මොකද කරන්න ඕනේ? එයාව වෙනස් කරන්න ජේසු මම මොකද කරන්නේ? කියන්නම් වාලේ කියලා විසි කරලා පැනලා ගහලා නෙමෙයි. ජේසු ගාවට මගේ සහෝදරයව සහෝදරය අරගෙන ගිහලා ස්වාමීනි මට අයිති නැහැ විනිශ්චය කරන්න. ඔබ වහන්සේ මට යාගෙන කියන්නේ මොකක්ද? ඔබ වහන්සේ මට කියන්නේ මොකද? දිවස්සිවරය කියන්නේ ජේසුගේ හඬ අහලා දෙවියන් වහන්සේගේ හඬ අහලා කතා කරපු කෙනාට. ඔබගේ ජීවිතයේ දිවස්සිවරු යාල ඔබගේ අඩුපාඩු පෙන්වන්න ඕනේ හැමෝම ආශෝක් ශෝක් නියමයි අයියා ඕමයන් හරි හරි මචං හරි කිසි ප්‍රශ්නයක් නැහැ ඕමයන් ඉට්ස් ඕකේ ඕම තමයි හැමෝම කරනවානේ බං නැද්ද අනේ ඩාලින් ඕම ගමන් ඒවන්නේ මේ ආදරේ කියන්නේ අභියෝග කරන කෙනෙක් මචං ඔක වැරදි
ඔක වැරදි යාළුවා ඔක ඔක කරන්න එපා ඔක වැරදි දෙයක් ඔක වැරදි තැනක් ඔකම යන්න එපා ඒක පෙන්නන කෙනෙක් අඩුපයේ රොඩ්ඩ අරන් දාන්න ඕනේ ඔබ හැබැයි ඔබ නරක මිනිහා වෙයි කරන්න දෙයක් නැහැ මගේ ආදරපෙමන්තනි ඒක කරන්න ඔබගේ දුර්වලකම ජේසු ගාවට අරගෙන යන්න මගේ ආදරපෙමන්තනි ජේසුගේ කුරුසය දිහා බලන්න ජේසු කුරුසය දිහා බලන්න මේ මොකක්ද තියෙන්නේ ජේසු කුරුසය යන ගහලා තියෙන මොකකද ලී කොටයක ලී කොටේ කොටේ විදිහටම තියෙනවා සමහර වෙලාවට ඒක ඇද්දට පේනවා කට්ටියට ගහක ලී කොටයක් ගත්තේ ලස්සනට පොලිෂ් කරපු එකක් නෙමෙයි උනාසය අද මොකද්ද කියන්නේ ඔබගේ ඇහි තියෙන ලී කොටය හක් කරන්න ඒ කොහොමද හක් කරන්නේ ජේසු ඒ ලී කොටේ එන ගැහිලා ඒ ලී කොටේ එන ගැහිලා බව නිදහස් කරනවා. ඒ මගේ ඇහි තියෙන ලී කොටේ ජේසු වෙන ගැහිලා ඒක ඔබව මම නිදහස් කරනවා. ඒ ඒ පීඩාවෙන් ඔබව ගලවනවා. ඒ ගලවන්නේ ඔබගේ සහෝදරයාට ආදරය කරලා එයාට උදව් වෙන්න තනින් යන්න. බැනලා බැනලා රිද්දන්න, ජජ් කරලා කන්ඩෙම් කරලා, ලේබල් කරලා විනිශ්චය කරන්න නෙමෙයි ආදරය කරන්න. හොඳට මතක තියාගන්න. අපි විනිශ් මම කියන දේ ආයි කියන්න. විනිශ්චය කරන කෙනාට ආදරය කළ නොහැකිය ආදරය කරන කෙනා විනිශ්චය කරන්නේ නැත බලන්නේ වචන විනිශ්චය කරන කෙනාට ආදරය කරන්න බෑ හැබැයි ආදරය කරන කෙනා විනිශ්චය කරන්නේ නැහැ ඒ නිසා මුලින්ම දැනගන්න මගේ ඇහි ලී කොටයක් මම කාලකන්ණියේ පෞකාරයක් වෙලා ඉන්නද්දී ජේසු මට ආදරය කරපු විදිහක් තියෙනවා එහෙනම් ඒ සහෝදරිය ජේසු යාටත් ආදරේ මාව ජේසු ගලව ගත්තේ කොහමද එහෙනම් මට පුළුවන් විදියට මගේ සහෝදරයව ගලවන්නට ඕනේ මතක තියාගන්න ඒක ඔබගේ යුතුයකම එයා ඉඩ දෙන්නේ නැත්නම් එයා මුරණ්ඩු නම් සමාරිය වගේ ස්වාමීන් වහන්සේ එතන විනාශ වෙන්න දෙයි අපිට කරන්න දෙයක් නැහැ හැබැයි මගේ යුතුයකම ආක බලාගෙන යන්න බෑ ඔයා ඕන දෙයක් කරන්න මම මගේ වැඩ බලාගෙන නැහැ කායින්ගෙන් අහන්න එකයි මගේ සහෝදරයා කොහෙද එනිසා මගේ ආදර ප්‍රේමන්තෙනි මට වගකීමක් තියෙනවා මට කැක්කුමක් තියෙනවා මට අතීන්දර දෙයට ශුද්ධාත්මය අනුතුල මම සම්බන්ධ නම් හැම කෙනෙකුගේ අඩුපාඩුව දැක්කා මට රිදෙන්නට ඕනේ රිදීම තුළ මම උදව් වෙන එක මගේ වගකීම විනිශ්චය කරන්න නෙමෙයි විශ්ලේෂණය කරන්න ආදරය කරන්න ආදරයෙන් එළී කුඩ පරිස්සමෙන් අහක් කරන්න ඔබට වගකීම තියෙන බව අද වචනය ස්වාමීන් වහන්සේ අපිව අවදි කරනවා ආමෙන් අපි හැමෝම නැගිටලා අපගේ ඉල්ලීම් ස්වාමින් වහන්සේට පුද කර සිටිමු විශ්වාසකයන්ගේ ආඥාවලට සහභාගී වෙමු